කාලයත් මුදලත් ඉතිරි කරගන්න ලේසි ඕනෑම ATM එකට යන්න. ලංකපේ වසර 15කට ආසන්න කාලයක සිට අවිධිමත් ජල සැපයුමක් හේතුවෙන් උග්‍ර පානීය ජල ගැටලුවකට මුහුණ දී සිටින ගම්මානයක් පිළිබඳව කෑගල්ල දිස්ත්‍රික්කයෙන් වාර්තා වුණා. ජනතාව පවසන්නේ මේ සම්බන්ධයෙන් අවස්ථා කණනාවකදීම බලධාරීන් දැනුවත් කළත් පළක් වී නොමැති බවයි. මේ මාවනෙල්ල දෙල්ගහගොඩ අවසිරිවත්ත ගම්මාන වසර 15කට ආසන්න කාලයක සිට පවතින උග්‍ර ජල ගැටලුවක් හේතුවෙන් ප්‍රදේශයේ ජනතාවට මුහුණ දීමට සිදු වී ඇති දුෂ්කරතා අතිමහත්. ජනතාව පවසන්නේ ක්‍රමවත් අයුරින් ජල සැපයීමක් ලබා නොදීම මේ තත්ත්වයට හේතු වී ඇති බවයි. පවතින තත්ත්වයේ හමුවේ ප්‍රදේශයේ පවුල් 350කට ආසන්න පිරිසක් මුහුණ දී සිටින්නේ දැඩි දුෂ්කරතාවයකටයි. ජලය නොමැතිවීම හමුවේ වියලි කාල ගුණයක් පවතින කාලවලදී ජනතාවට මුහුණ දීමට සිදුව ඇති අපහසුතා අතිමහත්. එවන් වාතාවරණයක ජනතාවට පානීය ජලය සොයා කිලෝමීටර් ගණනාවක් පයින් යවිද යාමට සිදුව තිබෙනවා. අවුරුදු 20ක් ඇතේ දවතුරනේ දැන්නේ දනවා දනවා කියලා බොරු කියනවා. දැන් දහුඟ කාලේ අපිට පාඩු පල්ලෙහි මෙහෙ උඩ හිඳලා පල්ලෙහට යනවා වතුර ගේඩ වතුර නැතුව කහ කාලට. පුච්චර කාලේ දැන් අවුරුදු 20ක් ඇතේ දැන් මෙහෙ තමයි ඉන්නේ. මෙහෙම තමයි ඉන්නේ. එළින්දේ වසට විතරයි වතුර තියන්නේ. අනික අව කාලට නෑ. ඒක තමයි පල්ලෙහට යන්න ඕන ඔච්චර දුර යන්න ඕනද අපිට. ඔච්චර අපි පාඩු එන්න මිනිසුන්ටත් කියනවා අර සඳ දාන එන්න මිනිසුන්ටත් කියනවා වතුර නෑ කියලා. උදේට අපිට වතුර දෙන්න තමයි කියන්නේ. ඉතින් මේ ඉස්සර මම ෆෝම් දාන කොටකර කිව්වා මේ අවුරුදු දෙනවා කියලා. අන්තිමට හරි දෙනවා කියලා. මේ දෙසැම්බර් ගියා. දැන් ජනවාරි ආවිලා. තවතාවනේ නේද? බොරුත් තමයි කියන්නේ. ඉතින් මොනවද? ප්‍රදේශවාසීන් පවසන්නේ වසර ගණනාවකට පසුව පසුගිය දිනක අධික පීඩනයෙන් ජලය ලබා දීම හේතුවෙන් ජල නල පද්ධතියට දැඩි හානි සිදු වූ බවයි. නමුත් එම සැපයුමද පැය කිහිපයකින් නැවතී ගිය බවට ප්‍රදේශවාසීන් පවසනවා. දැන් වතුර ප්‍රශ්නේ අවුරුදු 10ක් 15ක් ඇති මෙහෙට. දැන් අවුරුදු 10ක් 15ක් අපි යන්න ඕන තැන ඔක්කොටම ගියා. ගිහිල්ලත් මේ වතුර ප්‍රශ්නේ විසඳුන්නේ නැහැ. ඊට පස්සේ ළඟදී අපි ගියා මීඩියාවකට දුන්නා. එයාලා ඡන්දේ ගන්නකම් මෙහෙට වෙලා ඔක්කොම මෙහෙම කරනවා කියලා කතා කරලා යනවා. ගිහිල්ලා ඡන්දේ ගත්තාන් පස්සේ එයාලා මේ පැත්තවත් එන්නේ නැහැ. දැන් අවුරුදු 10ක් 15ක් විතර මෙහෙම තමයි කියන්නේ. විසඳුමක් නැහැ. ඊයේ ඉඳන් ඊයේ 7 ඉඳන් වතුර දුන්නා. අවුරුදු 10ක් 15කට පස්සේ ඊයේ වතුර දුන්නා. ඊට පස්සේ 7ට පස්සේ වතුර දුන්නා. දෙවිලා දැන් ආය වතුර නෑද නෑ ඒක පාර දිගේ දැන් අවුරුදු 15ක් වෙනවනේ 10ක් 15ක් වෙනවනේ මේ වටික ඔක්කොම කැඩිලා අනිත් එක මීටරයම ඉරවලා දිනේ මීටරේ වතුර එන්නේ නෑ අවුරුදු 10ක් වෙනවනේ ඕකෙන් වතුර නෑනේ අනිත් එක බට ඔක්කොම කැඩිලා හැමතැන පාර දිගේම වතුර ගියේ අපිට ප්‍රොජෙක්ට් උන්නේ නෑ ওই වතුරෙන් දැන් වෙලා දිනේ ඊයේ දින්න වතුරේ එක දැන් අද නෑ ආය බලධාරීන් කියන්නේ ඉතින් දැන් මේකට විසඳුමක් කරලා දෙන්න කියලා. අවස්ථා ගණනාවකදීම මේ සම්බන්ධයෙන් බලධාරීන් දැනුවත් කළත් ඉන් පළක් වී නැතයි ජනතාව චෝදනා කරනවා. ඔවුන් බලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ කඩිනමින් මේ ගැටලුවට විසඳුමක් ලබා දෙන ලෙසයි. දෙල්ගහගොඩ අවසියව. දැන් වතුර නැහැ අපිට සර්. දැන් අවුරුදු 13ක් 14ක් වතුර නැහැ. කිව්වා දැන් දෙනවා 8 දෙනවා කියලා කිව්වා තව දුන්නේ මෙ නැහැ. අවුරුදු 13ක් 14ක් දුන්නේ මෙ නැහැ. ඊට පස්සේ අපි හරි කරදර වතුර ගේන්න දෙන්න කරදර. අපි යනවා ලිං වල තමයි ගිහලා පල්ලිය අඩ ගිහලා ගේන්නේ. ඉතින් මේ අපි කිව්වා දැන් උද්දෝෂණයක් කරන කියලා ඊට පස්සේ ඊයරෑ දුන්න වතුර ටික. කීයට වර අත කෙතර ආවා. පැයක් පෙදා කෙතර ආවා. ඊට පස්සේ ආවේ නැහැ වතුර. තවමනකුත් නැහැ. ඉතින් අපි වතුර නිසා තමයි අපිට කරදරයි අපිට. ඡන්දෙ ඉල්ලන්න එනවා. ඒගොල්ලෝ කියනවා අපි ඉල්ලලා දෙන්නම් ඉල්ලලා දෙනවා කියලා තම් ඒ තරම් මුකුත් මේ කරන්නේ නැහැ ඒගොල්ලෝ. ඔව් ඡන්දෙ කාලට ඉවිලා ඉල් කියනවා. අපි වතුර වරන් දෙන්න අර මේ වරන් දෙනවා කියලා තම්. ඒ තුන් තම මුකුත් මේ කරන්නේ දෙන්නේ නැහැ අපිට. අද දෙරණ YouTube නාලිකාව. YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.